ජපානයේ ඉන්න අවුරුදු 30 කාන්තාවන් දැනගත යුතුම දේ. ඔයාටත් මේ ලියුම ආවද? Welcome to my YouTube channel. ඔයත් ජපානයේ ඉන්න අවුරුදු 30ට වැඩි කාන්තාවක් නම් ඔයාට මේ පරීක්ෂණ දෙක කරගන්න පුළුවන්. මේක බ්‍රෙස්ට් කැන්සර් and cervical cancer පරීක්ෂණ. මේක ශියාකුෂෝ එකෙන් රුපියල් යෙන් 500ක් වගේ පොඩි ගානකට වාර්ෂිකව කරන්න පුළුවන්. හැබැයි ඔයා පළවෙනි අවුරුද්දේ ගියේ නැත්තම් ඔයාට මේක දෙවෙනි අවුරුද්දේ හම්බෙන්නේ නෑ. එහෙම වුණොත් ඔයා සිටි ඔෆිස් එකෙන් ගිහින් අහන්න ඕනේ. මේක හැම පැත්තකම ගොඩක් දවස් තියෙනවා. ඔයා ඒක ලියුම ආවට පස්සේ ඔයාට යන්න පුළුවන් ලේසි තැන. බුක් කලින් යොමු කරගන්න ඕනේ. ඔයාගේ ලියුමේ ඔයාගේ ඒරියා එකේ තියෙන දවස් තියෙන තැන් සඳහන් කරලා තියෙනවා. බබාලා ඉන්නව නම් බබාලා බලා ගන්න තැන් තියෙනවා. ඉතින් ඔයා ඒක කෝල් කරලා කලින් ඇපොයින්ට්මන්ට් එක දාගන්න ඕනේ වෙලාව. ඊට පස්සේ ඔයාට ගේන්න ඕනේ දේවල් එහෙම විස්තර තියෙනවා. ඒ අනුව ඔයාට ගිහිල්ලා ඒ තියෙන ෆෝම් එක ඔක්කොම ෆිල් කරන්න එහෙම උදව් කරනවා. මට නම් පැය භාගයක්වත් ගියේ නෑ ඔය පරීක්ෂණ දෙකට. ඊට පස්සේ මාසයක් ඇතුළත වගේ ඔයාලා රිසල්ට්ස් එනවා. මේක වාර්ෂිකව කරගන්න පුළුවන්. ඔයාලට හම්බුන් නැත්තම් චුට්ටක් ශියාකුෂෝ එකෙන් අහලා බලන්න. මොකද යෙන් 500ක් වගේ පොඩි ගානකට මේ වගේ ලොකු දෙයක් අපි බලා ගන්න එක අපේ ශරීර සෞඛ්‍යයට හොඳයි. ඉතින් මේ වගේ වැදගත් දේවල් දැනගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you for watching.